ආදරේ නැති ජීවිතේ චීස් නැති කොත්තුවක් වගේ. අම්මේ, ටීවී එකේ සමු දෙනවා කිව්වේ මොකටද? ඒ කියන්නේ ළමයෝ එයාලගේ කතාව ඉවරයි. එයාලා ආයි ටීවී එකේ එන්නේ නෑ. තරුත් එක්ක කැඳවමු. ඔන්න අද අපිත් එක්ක කැඳ බොන්න ඇවිල්ලා තියෙන්නේ ප්‍රසිද්ධ හිප් හොප් ගෲප් එකේ ප්‍රසන්න සහ සංදීප PNS. ඉතින් කියන්න බලන්න ප්‍රසන්න, ඔයා කැමතිම කැඳ ජාතිය මොකද්ද? අපි ගෙදර නං බොන්නේ වැඩිපුර වැල් පෙනෙල තමයි. හැබැයි සීනි හැඳි 8ක් විතර දාන්න ඕනෙ රස එන්න නං. එතකොට සංදීප, ඔයාලා ගෙදර මොනාද බොන්නේ? අපි ගෙදර කැඳ බොන්නේ නැහැ. අපි ස්මූදීස් බොන පවුලක් ඇත්තටම කියනවා නම්. එහෙනම් අපි ලබන සතියේ හමු වෙලා දැනගමු අනිත් තරු මොන කැඳද බොන්නේ කියලා. අදට අපි සමු දෙමු ප්‍රසන්න ඇන්ඩ් සංදීපට. අම්මේ, ප්‍රසන්නයි සංදීපයි..